ගිහිල්ලාද ඒ පැත්තට? ඔව් මං එනකොටත් මේවා කරලා. මං ඉතින් ගොඩක් කල් දැකපු කෙනෙක්නේ මට. ඔයාට පුළුවන් නම් පැටව් දෙන්නට උදව් කරන්න. ඒ දෙන්නට කිරි පොවන්න ඕනේ. මේ දැන් අම්මගෙන් කිරි බිබී හිටියේ ඒක නිසා මේ අඩුම පැය තුනෙන් තුනටවත් දැන් සති දෙකයි කිව්වනේ නේද? කිරි පොවන්න වෙයි මාසයක් වෙනකොට තමයි කන්න පටන් ගන්නේ. තව සති දෙකක් කිරි පොවන්න වෙනවා. මේ නැත්තම් ඒ දෙන්නත් මැරිලා යනවනේ. ඒක නිසා. මේ ඊට පස්සේ ඒගොල්ලන්ව ගන්න කවුරු හරි හොයලා දෙන්න තියෙන්නේ. ඒක කරන්න පුළුවන් නම් ලොකු පිනක් මෙයා වෙනුවෙනුත් පිනක් නේ නේද? කිරි දෙන එක තමයි මමත් නම් එහෙ නෙමෙයිනේ ඉන්නේ ඒකයි. ආ. දෙන්නව ගෙනියන්න කවුරුත් එහෙම කැමති වුණා? දැන් මගේ ගෙදරත් බව් 11ක් ඉන්නවනේ මට ඒකයි ගෙනියන්න බැ. මෙයාලා චූටි පැටවුනේ. හරි හරි. එහෙම වුණොත් ඉතින් මේ FB post එකක් වගේ දාලා ඉක්මනටම කවර හරි හොයන්න දෙනවා නේද? නැත්තම් මොකද කරන්න පුළුවන්? මෙහෙ නෑනේ නෑ කියලා අර ඩොක්ටර් කිව්වා. ඒකනේ කිරි දෙන්න මේ කියන්නේ එහෙම වුණොත් අර කියන්නේ ඔන් කෝල් ඉන්න ඩොක්ටර්ට අමතරව චාර්ජස් එකතු වෙනවා මේ මොනිටර් කරලා මේ කිරි දෙන්න වුණොත් එහෙම පැටවුන්ට ඒත් අර වෛරස් එහෙම තියෙන නිසා චූටිම සත්තුනේ දැන් ඒගොල්ලන්ව නවත්තන එක භයානකයි මෙහෙ. ලෙඩ තියෙනවා වෛරස් තියෙනවා ඒ ප්‍රශ්න තියෙනකොට චූටි සත්තු දෙන්නෙක් නේ. ඒකයි ප්‍රශ්නේ. ඩොක්ටර් මට මෙයාව බොක්ස් එකට දාලා දෙන්න කියනවද? හරි..